දීපංකර සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙලා වැඩ ඉන්න කාලේ ලක්ෂ ගණන් ලෝක සත්වයා සසරෙන් නිදහස් වෙන කාලේ පින්වත්නි, මොහොතක් හිතන්න අපිත් ඒ කාලේ හිටියා. අපිත් ඒ කාලේ හිටියා. කෝටි ප්‍රකෝටි ගාණක් සසරෙන් නිදහස් වෙද්දී මීට අසංකේය කල්ප ලක්ෂ හතරකුත් ලක්ෂයකට කලින් අපි සසරේ දැන්වත් නිදි මරාගෙන බණ අහන්ට ඒ බුදුරජාණන් වහන්සේගේ සම්බුද්ධත්වයට සාධුකාර දෙදී බණ අහන්ට පින්වත්නි, ගැලවිල්ලකට මෙච්චරයි තියෙන්නේ. සිත පහදවා ගන්නට ඒ පෙරුම් පුරපු බුදුරජාණන් වහන්සේගේ අසිරිමත් ගුණ කඳට මම දැක්කා පින්වත්නි, එක තැනක තථාගතයන් වහන්සේ ගැන තියෙනවා සාරිපුත්ත මහරහතන්.